සුබ දවසක් යාළුවනේ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නම් මගේ අලුත්ම YouTube channel එකට. ඉතින් අද මම කියා දෙන්න යන්නේ Xiaomi Mi 11 lite එකේ කොහොමද macro photography හරියට කරන්නේ කියලා. ඉතින් දන්න අයට නෙවෙයි නොදන්න අයට තමයි මේක කියන්නේ. එහෙනම් බලමු කොහොමද මේක කරන්නේ කියලා. ඉතින් පළමුවෙන්ම කරන්න තියෙන්නේ camera settings වලට යන්න phone එකේ. ගිහිල්ලා ඔයාලා camera settings වල pro mode එක දාගන්න. pro mode එකට ගිහිල්ලා ලෙන්ස් එක වෙනස් කරගන්න මැක්‍රෝ කියලා. ඊට පස්සේ IS එක 50ට වගේ තියාගන්න. ඔයාලට වෙනස් කරගන්න පුළුවන් ෆොටෝ ගන්නකොට ඔයාලට තේරෙයි. හැබැයි මම මේ සෙටින්ස් වලින් තමයි මේ දිගටම ෆොටෝ ගත්තේ මම මේ පෙන්නන. ඉතින් එහෙනම් අපි මුලින්ම බලමු කොහොමද මේ ෆොටෝ එකක් ගන්නෙ කියලා. හරි. බලමු. ෆොටෝ වගේම මැක්‍රෝ වීඩියෝ කරන්නත් පුළුවන්. ඉතින් මැක්‍රෝ වීඩියෝ ෆොටෝ ඉතින් මම මේ අරන් තියෙන විදිහටම වගේ ඔයාලට ගන්න පුළුවන්. අනික තමයි ගෙදරටලා නිකන් ඉන්න වෙලේ එළියට බැස්සාම චූටි අපිට ඇසට නොපෙනෙන පොඩි දේවල් පවා මේකට හසු කරගන්න පුළුවන්. ඉතින් හරිම ලස්සන වැඩක් කම්මැලිත් නෑ. ඔයාලම බලන්න ගිහිල්ලා ෆොටෝ එකක් දෙයක් ගන්න. ඔයාලම සතුටු හිතෙන විදිහට ලස්සනට එයි. සියලු දෙනාටම ජය වේවා. පරිස්සමෙන් ඉන්න, සතුටින් ඉන්න, ගෙදරට වෙලා